අපි ප්‍රපාතේ යාළුවනේ. හෙල් හෙල් නෑ ගහ. බලන්න යන විදිහ. අපි මොකද මං කියන්න හැදුවේ? අපි මේ දැල්ලෝරු පල්ලෙහාට. පල්ලෙහා දැල්ලෝරුගල අපිට එන්න, ඒ කියන්නේ පල්ලෙහාට යන්න හදන්නේ දැල්ලෝරුගල ගිහිල්ලා. සුපිරි ස්පොට් එක හොඳේ. ඔයාලත් එන්නේ. ඇවිල්ලා බලන්න. ආස හිතේ. නෑ එහෙම වෙන එකක් කියන්න බෑ. නෑ කමක් නෑ, ආස හිතේ. මරු. ඒ මේ අවධානය පොඩ්ඩක් ගන්න ඒ. අර පොඩ්ඩක් අඩේ මෙන්න සුපිරි ස්පොට් එකක් බලන්න. යනකොට බැරි වුණා. ෆෝන් එක හොල්ලන්න නැතුව වීඩියෝ එක ගන්න හින අමාරුවෙන්. ඒක කියන්න ඕනේ. යනකොට ගන්න බැරි වුණා. ඔය බඩු අරන් ගියා, බඩු. කියලා බලන්න. බඩු අරන් ගියා මේ. වැලි ගඩු. වැලි ගඩොල්. අපි එන ගමන්. බඩු ඒ වගේ අර ඉන්නේ කියලා කිව්වේ. මේ කට්ටිය. ආ වීඩියෝ වෙලා තියෙ. කට්ටිය ලබ්බක් කරනවා. මේ කක්කි බරක් වෙන්න ටොයිලට් නෑ වෙනවා. ගහපන් පොඩ්ඩක් නෑ දන්නවනේ. අපි ඉතාම සුන්දර මාර්ගයක යන්නේ. කූඩැල්ලෝ අපි පසුපස සමාය. අපි සැලෙන්නේ නෑ. අඩෝ මේ ඊතල බං. ඊතල බලපන් පොඩ්ඩක් මේක පෙන්නපන්. ආ ඒක. නෑ ඒක දැක්කේ නෑ. ඉන්න ඔරිජිනල් වහගෙන හොඳේ. ගස් ගෙඩි කඩන සතෙක් ඇවිල්ලා. සතෙක් ඇවිල්ලා. ඊ රහ ඇති බං. පැණි කාලා වැද්දෙක් ඇවිල්ලා. මති ශපේ පැත්ත එහෙම නෙමෙයි. අයිස මට තේරෙන්නේ නෑ නේ ඔයාලා ව්ලොග් කරන්න. තේරෙන්නේ. ඔහොම. මොකක් හරි වුණා වගේ. නෑ බෑ. මෙහෙමද? නෑ මේකේ කැමරා එක මාරු කරන්න බෑ. අපේ අම්මා ඒකේ. මෝඩයෝ නේ බං උඹ ෆෝන් වැඩක් නෑ. පිස්සු කියන්න බෑ හැබැයි. අඩෝ යන්න බෑ බං. දැම්මට වැඩක් නෑ. දන්නවනේ. එක එක උන් ආයේ නෑ හැබැයි වැඩක් නෑ. මේ ගැටුම වල කොලේ කට වැල. කුටා. සි වැටුණා. අනේ ඒක දැක්කේ නෑ. ඒක දැක්කේ නෑ. මොකට අරන් ආවද මං? අතක් කඩාගෙන. උඩට යන එක මෙච්චර අමාරු නෑ නේ. ඉස්සර එහෙම යන්නේද? ඒ වගේ වල් නෑ. අලි වල් නෑ අලි. ඔයාලා මොනවද දන්නේ? මේ අපේ පිටිපස්සෙන් එන එක්කෙනෙක් එනවා ඒ විදිය. ටාස් ඒකේ වැලද කොහෙද? කට්ටිය එන ගමන් ඉන්නේ පොඩ්ඩක් පෙන්නපන් පිටිපස්ස. ආ යන්න ඕනේ. බලන්න වැල. බලන්න ඕන ඔව් හොඳ වැල. බලන්න වැල. ඔක්කො බලන්න ඔව්. මෙන්න කන්ද. එන්න කන්ද අන්න වැල. පලයන් බං කිව්වහම. මම උල් තල ගන්න බෑ. ගානේ අනේ පලයන් බං. ඒ මං දන්නේ නෑ කොහෙද යන්නේ කියලා. වැල් අල්ල අල්ල ඉන්නවා එන්න ඕන. ඔය සිනත් ඉස්සරහට සමිකුත් යන්න. දිනු බලාගෙන මේ කෝටු පාරක්. අම්බෝර්. ඉස්සර වුණොත් විතර වීඩියෝ එකට අහුවෙන්නේ. ආ සඳු ටික ඔය අරන් යනවා මේක. දෙන්න දෙන්න. ඔයාලට මේ වීඩියෝ කරන්න නෑ කියේ. මේ බලන්න යාළු. ඔයාලට හු. දැක්කනේ. මේ අපි යන්න හදන්නේ මේ පාර. අපි නම් අල්ලන්නේ බෑ. මතක නෑ බං. මෙතන ඉන්නේ යන්නේ. ඔය එනවා කට්ටිය. මේ ගියා. ඇඟිල්ලක් ඇදිලා මම මේ බිම වැටිලා. ඔය නවතින්න කැමරා මල්ලි. කැමරා මල්ලි ඉස්සරහ බං. සුදු මොකක් හරි ඇක්ෂන් එකක් දාන්නකෝ. මේ ඔව් මොකෝ කේස් එක? නෑ පිස්සුව. යා කිව්වෙත් නෑ. දැන් යන් යන් යන්. මේ තාපස රකින්න ඈ. දාන්න හදන්නේ. තාපස රකින්නවා ටිකක්. යන් යන්. යන් යන්. දැන් ඕක හෙට වැඩි ඔව් බලන්න හොඳේ. යමන් තඩියා. ට්‍රෙන්ඩින් වෙලා තියෙන්නේ. මේ 5000 පන්නන ඕකට. කවුද බං මං? යකෝ 23යි ඇත්තේ මං හිතන්නේ. 5000. එතන මේ කවුන්ට් 10ක් මගේ මං හිතන්නේ. හරි දැන් අපි මුලටම බැස්සා. යකෝ මුලට බැස්ස බං. මේ නගින් ඔය ඔහෙ එන්න. නගලා බහින මේ නදියට. නැගලා ෆෝන් බලන්න කෑල්ලත් එක්ක මැසේජ් කර කර වරේ. Enjoy the madness. යන් යන් යන්. Madness කියන්නේ මොකටද? පලයන්. මම යන්නේ. Enjoy. මට උඩු. හායි තහ මෙන්න මාරු හොඳේ. බලන විව් එක. විව් නේ? ඕනේ. හොඳයි. මේ තියෙන්නේ. අනේ දැල්ල වල. උස්සලා කියන්නේ. හෙලෝ ගුඩ් මෝර්නිං ආයිබෝවන්. ඇවිල්ලා බලන්න නාසීතේ. ගාමු ගාමු අපි මේ දැන් එන එක ගෙදර ආවට පස්සේ ගාමු අපේ රෝබොට් එක මට බලන්න බලන්න ආයේ පොඩ ඇක්ෂන් එකක් මෙයා දැන් අන්න හරි. අයි දෙකෙන් අරින්නේ හොඳේ. දෙකයි දෙක පෙන්නන්න දෙකෙන් අරින්නේ. මේ මේ ක්‍රමයේද? ඔව්. කොක්කෝනේ. යමන්. දැන් ලංකාරු හරි. දෙන්නේ. හායි. නෑ. ඔයාලටම ඇවිල්ලා ඉන්නේ. පාර. සුපිරි පාර හොඳේ. සුපිරි ගල් ටිකක් තියෙනවා. ෆෝන් එක හෙල්ලෙන එකට ඉතින් බනින්න එපා කිය. ඒ බා. ඔව් බා. ආයි අපරස්සෙන් මෙහා මොකද තියෙන්නේ? එක් එක කො මල්ලි කො ඕක YouTube දාන්න මල්ලිද? එපා කියා. දාන්න. ආයෙත් අනේ මේ තඩි ඉන්නේ. අපිත් බනින්න. යමන් අත ඇඟිලි පෙන්නන්න. මේ දැන් තියෙන පඩි පෙළ හරිය. මාරයි ඈ. යනෝ යනෝ යනෝ. මේ අමිනෝ හෙල. පොඩ්ඩක් ඔතන ඉඳපන්. හා නගින්න වහින්න. උඹ මෙතෙන්ට වරෙන්. එකෙක් එවන්න මෙතනින් පල්ලෙහාට. හා යෝ. ඔන්න පොඩි ආ ඉතිකෝ එමු පල්ලෙහාට. කියා මේ තැන තියෙන්නේ කොහෙද කියලා කියා. මේ තැන තියෙන්නේ දන්නේ නෑ බා. අද ආවේ. මහ පොළොව උඩු පැත්තේ. අන්න හරි. ඒ කොහෙද බං මේ තැන තියෙන්නේ? අවිල්ලා බලන්න දැල්ලෝරු වල. කොහුගොඩ. ගොඩේ හැබැයි ඉන්නේ හොඳේ අවුලක් නෑ. ඈ? හරි නේ කූඩැල්ලෙක් එල්ලලා නේ එල්ලලා තිබ්බොත් තමයි හොඳම. කොහුගොඩ කොහෙද බං? ඈ? ඉහළ බෝපිටිය දීගල. එන්න ඕන. ඇවිල්ලා බලන්න. මෙන්න මේ මම කිව්වේ. මේ පාර හැටි බලන්න. අරු කිව්වනේ දෙක පෙන්නන්න එපා දැන් තුන පෙන්නනවා බා. මේ පාර ෂුවර් නේ බං. මට මතක නෑනේ මේ පාරේ ආවා. බලන්නනේ ආතල් හොඳේ. කොල්ලෝ සෙට් එකක් එක්ක එන්න. මේ අපි වගේ. අපි කොල්ලෝ සෙට් එකක් එක්ක ආවේ හොඳේ. මේ මයිෂ මයිෂ ගෑලම නෑ කොල්ලෝ සෙට් එකක් එක්ක ආවේ හොඳේ. දන්නෝනේ ආයේ. නෑ. බෝඩරේ හොඳේ. ඔය වීඩියෝ ගන්න ඉස්සරහගේ අපි ඉන්නේ ඉස්සරහ. ඉන්නේ. එන්න බලන්න ලස්සන. ආස හිතෙයි බලන්න ලස්සන. දැන් මම කියන මේ කමෙන්ට් වලින් මබ්බා ඔත් නේ. ආ ගොබ්බේ දුවනවා. කරන්න එපා යන්නේ මට දන්නවා. කැප් කට් එකේ බැහැ ඒක ඔක්කොම හැම එකම ඒ ඒ වගේ අය පට්ට ලස්සන තියෙන මේ අර ඉර තියෙන ඉර ලබ්බ පේන්නේ. මෙතනින් මේ පැත්තේ ඔහෙ චැනල් එකෙන් බලන්න. බලන්න මේ ලස්සන. ලස්සන පාර මතක තියාගන්න හොඳේ. හත්තික්කේ කියලා ගහන සිංහලෙන්. හත්තික්කේ ව්ලොග්ස් ව්ලොග්ස් කියලා. විනාඩි 15 විතර වීඩියෝ. මේ එන්නේ. සා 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 සා. මම පෙන්නන්න මම හයිලයිට් කරලා පෙන්නන්න. තඩිය හොඳ වෙන මොකද? තඩිය නේ ආවා. හා හා. බුරියක් තියෙනවා. ලොකු බුරියක් අයිෂ අයිෂ ආන්න කොල්ලෝ අයියා නෑ උන් නෑ වැඩක් නෑ. අන්න කූඩැල්ලේ. අතේ. අතේ අනේ පලයන්. අනේ හු. ආතල් හොඳේ. යමන්ද? නෑ බං. වගේ වාසනාවට එල්ලුවා. පෝස් කරා. චුට්ටක් තියමු නේ. ගතේ නෑ. ඔය යාළුවනේ. ඇහුවේ නෑ. මේ කට්ටිය යනවා බොරුවක් කිව්වේ. තනිය නෙමෙයි. කවුද ගැහුවේ? උඹද ගැහුවේ? ළඟ ඉන්න කම ගහලා. ඉසි කරා. ගහන්නේ මං මොකටද ගහන්නේ? අර නෑ දෙන්නේ. මෙන්න. තනි උඩ ගහන්නේ. ඊ ඇත්තට බං අර උඩට ගියා නම් නේ. ඒ වැඩ මේ දැන් මම ඕනේ නෑ නේ. කට්ටිය එනවා. දැන් ගියා. මෙතන තමයි යන්න තියෙන්නේ මේ තියෙන්නේ. වැල්ලෝරු වල මාර්ගයේ. කට්ටිය ආවා. මා නෑ නැත්තම් බා. ඒකේ තියෙන ලොකුට වෙන්න බං. ආන්න. හරි හරි. අකුරැස්ස ප්‍රාදේශීය සභාව. ආ යන්න ඕනේ, මෙන්න මෙහෙ තමයි අපි ගියේ. වඳින්න. ඇඳපන්. සාදු සාදු. That's it. අඩෝ මට දාහන්. ආ පොට්ටේ. අඩෝ අඩෝ. දාන්න චැනල් එක බලපන්. හරි බලන්න. ඒ උඹට දාන්න ඩේට් අප්ලෝඩ් කරන්න ඩේට්. මොකද්ද? එන කවර දකින්න බෑ. ආ. කිඹුල් පෙට්ටි බා. ඊ කියන් කිඹුල් පෙට්ටි පෙන්නන්නේ නේ කියන්. ඉතින් මොකෙද්ද ඒ? කිඹුලේ. යා ඒ උඹලා අර සනත ඉතින් අඩෝ ගෙඩියක් දීපන්කො දැන්. අන්න ආදරෙයි. බලහන්. අර නම අර කන්නේ. අපේ ගෙදර යන ගමන් ඉන්නේ. නේ පොඩ හැල්ල පිටිපස්ස නේ. ඔයි මේ පිටිපස්ස. නම වෙන කට්ටිය එලා. නෑ පිස්සු. පොඩි මේ මඩ බල. ඔව්. ඒකනේ නේ. සත්‍ය කතාව. වනාහි ඇතුළටම වතුර ගියාට පස්සේ තමයි තේරෙන්නේ අම්මෝ මං ගිහිලා ඉන්නේ. අපරාධ අර මාළුවෝ ටික වීඩියෝ එකක් ගන්න කිව්වා ඔන්න මරු පොට් එක හොඳේ. එනවා. කයි යනවා කට්ටිය. මිනි මාත් එක්ක සුද්දා. හාවා. අර අතෙන්ට ගිහින් මාළුවෝ ටික පෙන්නන. පිස්සු. ඇයි? එතන ගේට් එකේ මාළු. කකුල මේව කරන් යම. මේ ලබ්බ ඉරුම. කොද කොද මගේ කකුල පෙන්නන්න එපා යකෝ. හරි ඔහේ මූණ පෙන්නන්න. යා. යා. තමන්. කටි යනවා ඉස්සරහ යනවා. සිරා හවස් වගේ අර කොස් ගහ පෙන්නන්න. නැත්නම් උදේ පාන්දර වගේ ඉන්න. ඔය කට්ටිය දැකලා එන කොස් ගස්. දැකලා නැත්තම් දැක ගන්න. පට්ට හොඳේ. මෙන්න මෙතන කුඹුක් ගහකුත් තියෙනවා ඒකත් බලා ගන්න ඕන. සුපිරිම පොට් එක හොඳේ. ක්‍රිකට් ගහන්න තිබුණා. ඔය වෙල්ලුව කන්නේ? හ්ම්. මං හිතුවා මේ ඔලිව් ඔයිල් ගැටේ කියලා. මේ ජම්බු ගහක් තියෙනවා. ඉස්සරහ යන කට්ටිය යන ගමන්. ජම්බු ගහක් තියෙනවා කෙඩි තිබුණා කන්න තිබුණා. ඔව්, ගල නෑ. හ්ම්. යන්නේ. සාරි යන ඇවිල්ලා බලන්න. ආසිතේ. අසිතේ. උදේ පාන්දර හවස් වරුක එන්න. රැට ආවත් මරු. අවුලක් නෑ. කිව්වට ඔක නේද කූඩැල්ලෝ නම් ඉන්න. මේ එක්කෙනෙක් මන්ද මානසික. දැන් ඇති නේ පොඩ්ඩක්. එතන නවතුනේ. අපි යනවා යාළුවනේ. දෙමු මේක එකපාරට දෙමු හොඳේ. මෙන්න අපේ තියෙනවා. මෙන්න බඩු බඩු මෙන්න බඩු ගහන ගැහිල්ල හොඳේ. බෑ කියන්නේ දාගෙන. උඹ ගහපන්. එකයි. උඹ රටත් නෑ හොඳේ. ගහපන්. නිකම මදිද කියලා හිතා ගන්න බැරි වෙයි. නිකමට හරි බලන්න. කොහෙන් ඇවිද කියලා හිතා ගන්න බැරි වෙයි. ආයෙ මොකද ඉන්නේ? එක ගහලා ගහන්න හොඳ නෑ. ඇති ඇති නවතිමු. ගැහුවා. හරි යා. කඩාගෙන දෙමු. තාම තාන එනේ කියන්න. ආ. අනේ බං හැමෝම ගහන්නේ. හරි ඉතින් ඕක මේව කරන් දීපන්. කොහොම ගහන්න එපා ඔය කොළ අයින් කරලා ගහපන්. ඇකති කැති කියන්නේ. සෙල්ලිපි ලිවීම සඳහා ගල් ඉම්පෝට් කරනු ලැබේ. යාළුවනේ මේ බලන්න. මාරයි හොඳේ. අනා ගල් උඩට. එපා උඩට යන්න එපා. මාරයි මල්ලි. එපා බැරි වෙයි එපා එපා එපා. අර විව් එකනේ. ආ ඉතහලා.. මරු හොඳේ. ආයි මේ ගහන්න හදන්නේ හොඳේ. අරුන්ට ඇපත් නැති වෙන්න. කඩන උඹේ මම. කඩා. මාරු හොඳේ. මාර තාමත් යනවා බං. අපි පටන් ගත්තේ කීයට ගමන? පටන් ගත්තේ නෑ, දෙකයි දෙකයි ගන්න. ඔව් දෙකයි ගන්න. දෙකහමාරට පටන් ගත්තේ. දැන් වෙලාව දැන් වෙලාව දැන් වෙලාව බොක්ක අපිට ඇත්ත නෑ බං. කී බලන්න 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 කියා මට මේක බලා ගන්න අමාරුයි. ඇත්ත නෑ. අයියෝ අයියෝ කී බං මේ තියෙ 5:20. වෙලාව 5:20යි. 5:20. මට දී මට ඉතින් තොගේ අතේ නේ වාහේ තියෙන්නේ. මට දීපන්. ඔය අරගෙන මං ගහපන්. මේ යාළුවනේ යකෝ මං තව පොඩ්ඩක් වැටෙන්න මේ ආයෙ කඩාගෙන එන්නේ. ගහනවා ගැහිල්ලා. ගොබෙන් යන්න ගහන්නේ. ගලා යමන් යම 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 එකතු කරලා වරේ. ඒ උඹලා මේ කම ගන්නේ නෝ නිකන් බොරකොට. මම නිකන් දිව්ව බං ඉතින්. උඹලා එක එකක් දුන්නේ නැහැනේ. ඒ මට කජල් දීහන් කවුරු හරි. දැන් අතට ෆ්‍රෙන්ඩ්ස් නේ කියන් කියන් මේ ඔය කොළ ටික අයින් කරපන්. කියන් ඔන්න පොන්නේ කියවනවා. ගා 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 ගහන ගැහිලා හිතේ හැටියට හොඳේ. නෑ අන්න අතේ පුරු වගේ. ඔඩෝ අත් දෙකේ බං. ඔයි ඒ මං ඔයලා ඉස්සර ඔයලා ඕ නෑ යන්න යන්න. ඒ මම කියන්නේ නැතුව වගේ. ඇවිල්ලා ගහන්න පට පට. මොකෝම බලන්නේ? ඈ පුක. මගේ අතේ. මරන් ගහන්න පොඳ එක මල්ලේ. සැරි පොන්නේ. හා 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 අන්න අන්න අන්න. එනවා. එන්න එන්න. ගහපන්. මම ගහන්න ගත්තොත් මට වඩා ඔය කඩාගත්ත යන්න. වරෙන් ළඟට වරෙන් ළඟට දුවන්නේ. දුවන්නේ. එක්ක අපි යන්නේ. යාළුවනේ අපි දැන් ගෙදර යන ගමන් දන්සලකුත් වැන්දා. ඒක අපිට ඒ කියන්නේ වැන්දා නෙමෙයි ඉතින් කෑවා. වැන්දා. ඒක වීඩියෝ කරන්න බැරි වුණා. වීඩියෝ කරන්න බැරි වුණා. දැන් ගෙදර ගමන් ඉන්නේ. මේ අපි කලිනුත් කිව්වා. අපි ආ එහෙම අපි කෙටි පාරකින් යන්නේ. ඔය දන්නවනේ ඉතින් ආයේ. අපි කෙටි පාරකින් යන්නේ. වීඩියෝ ගෙදර ගිහිල්ලා අපි පහන් වැටක් පත්තු කරනවා. ඒකේ පහන් වැටක් පත්තු කරනවා. ඒකේ ව්ලොග් එකක් දාන්න බලන්න. පුළුවන් වෙයිද කියලා බලමු. අක්කවත් එන්න ඕන. එහෙනම් මේ අපේ ඉන්නේ අපේ අක්කා අය දන්නවනේ. නයිස්. එහෙනම් අපි ගියා.